කදරු SL ලොක්කකින් අලුත්ම වීඩියෝ එකක් ඔයාලට ගෙන්නයි අපි එන්නේ. එහෙනම් බලමු වැනිලා වලක්. මේ වගේ වැනිලා වලක් සාදාගන්නේ නිවැරදිව හදාගන්නේ කොහොමද කියලා වෙලා ඔයාලට දැන් කියලා දෙන්න තමයි මේ යන්නේ. ඉතින් මටත් එහෙම මහ ලොකු දැනුමක් නැහැ. මේක මම හදාගත්ත වගාව තියෙනවා. ඒ වගාවේ දැනුම මට හොඳට තියෙනවා. ඒත් එක්කම ඔයාලට මම හදාගත්ත විදිය මම කරපු ක්‍රමය මුලින් ඉඳන් අවසානයේ දක්වාම සරලව කියලා දෙන්න. මේ තියෙන්නේ මම හදාගත්ත මගේ වෙනලා වගාව ක්‍රම මේ තියෙන්නේ. මේකේ දැන් ඔයාලට මේ වීඩියෝ එකේ ඉස්සරහට පෙන්නන්න. මගේ වෙනලා වල පළදාව තියෙනවා. ඒව මම ඔයාලට ඉස්සරහට ඉදිරියට මේ වීඩියෝ එක ඉස්සරහට එනකොට පෙන්නන්න. හොඳයි යාළුවනේ, එහෙනම් අපි ඉස්සරවම මේ වැලක් සිටවා ගන්න අපිට මේකට ආධාරකයක් වුණා යනවා. මේ තමයි ඒ ආධාරකය. මේ තියෙන්නේ මිනිසීරියා. මිනිසීරියා නැත්තම් වැටහිර කියලා කියනවා මේකට. මේක ගන්නකොට මේ වගේ හොඳට පෙත්ත තියෙන කපා ගන්න ඕනේ මේක හදනකොට. මේ පැත්ත පොළවේ හදනකොට. එතකොට මේකේ උස තියෙන්න ඕනේ අඩි 6මාරක් 7ක් වගේ ප්‍රමාණයක් මේක උස තියෙන්න ඕනේ. එතකොට මේක මේ කපලා වෙලා උඩින් මෙන්න මේ වගේ සිලිකවරකින් මෙන්න මෙයාගේ උඩ හොඳට මේක මේ ගැට ගසන්න ඕනේ. මේකෙන් නැත්තම් අතුලට වතුර මේ වෙච්චාම මෙලිය සවුත් වෙනවා. ඒකෙන් පැලවෙන්න තමයි මේ විදියට බැදලා තියෙන්නේ. හරි. ඒ යාළුවනේ අපිට දැන් ඊළඟට මේ අපේ පොළව හදා ගන්න ඕනේ මේක. මේකේ ප්ලාස්ටික් බුරුල් කරලා වෙලා පොළව හදා ගන්න. පොළව ගැන කියනවනම් මේකට කට්ටිය කියන එක එක විදිහට කොම්පෝස්ට් තියෙන්න ඕනේ, කොම්පෝස්ට් පොර තියෙන්න ඕනේ කියනවා. එහෙම මොකුත් නැහැ. පොළවේ කොහොමද සාමාන්‍ය පොහොර ප්‍රමාණයක් තියෙනවා හැම පොළවකම. මගේ මේ පොළව ගත්තොත් මේ කොම්පෝස්ට් කියන ඒවාගෙන් ඒ මේකේ බොරළුත් එක්ක මේ තියෙන පොළවක් තමයි තියෙන්නේ. ඒකට මේ වගේ වගාව සාර්ථක වෙලා තියෙනවා. ඉතින් අපි මෙන්න මේව මුලින්ම මේ පොළව පස් තට්ටුව බුරුල් කරගන්න ඕනේ. දාලන්නේ මේ තියෙන්නේ අපි සිටුව ගන්න වැල්ල වලක් තමයි මේ තියෙන්නේ. මේක හොඳට සැදුණු වැල්ල වලක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේක සිටුව ගන්නකොට අපි පොඩි ක්‍රම ටිකක් තියෙනවා කරගන්න. ඒ විදිහට අපි හදා ගන්න ඕනේ. ඉස්සරම මෙන්න මේ පත්‍ර ටික මේක සාමාන්‍යයෙන් ගන්න ඕනේ. මේ පත්‍ර 8ක් විතර තියෙන කොලයක් 8ක් 6ක් තියෙන කොලයක් තමයි ගන්නෙ. මේකේ තියෙනවා 1 2 3 4 5 6 7යි ඒකත් එක්ක 8ක් තියෙනවා. මේකෙන් සාමාන්‍යයෙන් අපි පත්‍ර 1 2 3 4යි 4ක් වගේ මේකෙන් අපි ඉවත් කරගන්න ඕනේ. වෙන විදිහට කපලා ඉවත් කරගන්න ඕනේ. ඉතින් මේ වැනිලා කියලා කියන්නේ දැන් ලෝකේ කුණු බඩු වලින් මෙන් අධිකම එක දෙවෙනියට තමයි මේ වැනිලා කියන දේවල් තියෙන්නේ. මීට මාස ගානකට උඩදී මේ වගේ අමුයෙන් කිලෝ එකක් සාමාන්‍යයෙන් රුපියල් 6000 7000 අතර වගේ මිලකට ගියා. ඊට පස්සේ මේක වේලලා පදම් කරලා ගන්න එකක් රුපියල් 50000 60000 අතර වෙනවා දැන්වත් වෙළඳපොළේ. ඉතින් මේ විදිහට කපාගෙන ඉවරලා මේ විදිහට කපාගෙන මේකේ පත්‍ර මෙන්න මේ අකක් තියෙන හැටියට මේ දල්ලක් කියන එකක් කරන් තියෙන ඉඳලා මේක අපිට හොයාගන්න පුළුවන්. මේ විදිහට මෙන්න මේ විදිහට කොළ මේකේ උඩ පැත්තට තියෙන තමයි මේක අපි සාදාගන්නේ. හරි. ඊළඟට අපි කරගන්න ඕනේ මෙන්න මේ වගේ දැන් මේක අපි මේ පැලේ සිටව ගන්න මෙන්න මේ ආධාරකේ
මේකේ හදා ගන්න ඕනේ. මෙහෙම මේක හදනකොට මේකෙන් කොහොම ඇනලා වෙලා මේක කරන්න හොඳ නැහැ. එතකොට මේ ආධාරයේ මෙන්න මේ ටික වුණාම මේක පැලවෙන්න තියෙනවා. එහෙනම් අපි යකඩයක් ආධාරයෙන් අනගෙන වෙලා අපි ඊට පස්සේ මෙන්න මෙහෙම බස්සන්න ඕනේ මේක. මෙන්න මේ හදලා අපි ඊට පස්සේ මේක ඉඳන් මෙහාට අඟල් දෙකක් විතර යටට අපි මෙන්න මෙහෙම පස් ටික අයින් කරගන්නවා. මෙන්න මේ අයින් කරගෙන මෙන්න මේකේ මෙන්න මේ මුල් මෙන්න මෙහෙම තියෙන මෙන්න මෙහෙම තියලා වෙලා මේ මුලෙන් මේ පැත්තෙන් එළියට තියෙන තමයි මේක අපි මේක පොළොවට පස් වලට වහලා යට කරගන්න. ඉතින් මේක මෙයා කරනකොට වැඩි යට කඩන්නේ නැහැ. යට කඩලා මේක කරන්නේ බුරුල් පස්සේ මෙන්න මෙහෙම තියලා මෙන්න මේ ආකාරයෙන් තියෙන තමයි අපි මේක ඔන්නෝම හදාගන්න. ඉතින් බලන්න. අපි ඊට පස්සේ මෙන්න මේ ආකාරයට මේකට මේ ගන්න කේල් පඩර හරි බුවක් ගස්වල බුවක් වල වැටෙන කොළ හරි තමයි මේකට අපි ගන්න. මෙන්න මෙහෙම ගන්න අපි බෙද ගන්න ඕනේ. මේ ආකාරයෙන් බෙදගෙන ඊට පස්සේ මේකට වැඩි අවුල් ගන්නවට අපි මෙන්න මේ වගේ මෙන්න මේ කේල් පඩර ටිකක් තියලා ඉවරලා එල වටේ මේක පොළොවට මුල් ටික අල්ල ගන්නකම් අපි මෙන්න මේ නේද කේල් පඩරල් වලින් මේක වහනවා. ඉතින් යාළුවනේ මෙන්න මේ ආකාරයට තමයි අපි වැනිලා වලක් හිටව ගන්න. මෙන්න මෙහෙම කරලා ඉවරලා මේ ආකාරයට හදා ගන්න. මොවත් මේ හැදපු හැම වැලක්ම මේ ආකාරයෙන් තමයි හැදුවේ. හදලා ඉවරලා මේ විදිහට මගේ ඔබට පෙන්වන්නම් දැන් මගේ පළදාව කොහොමද කියලා ඉවරලා. ඉතින් මේ තියෙන්නේ මගේ වැනිලා වගා තමයි. ඔයාලට මේ බලා ගන්න පුළුවන්. මේ පේන්නේ අනේ වැල් 115ක් විතර වගේ වෙන්න මම වැල්ලා හදලා තියෙනවා. මේ වගේ ප්‍රමාණයක් හදාගත්තාම මම අදිර දෙකකට හැදුවේ. ඉස්සරම හදපු අදිරේ ටික තමයි දැනට පළදාව තියෙන්නේ. අන්න වගේ ඉතින් අවුව සාමාන්‍යයෙන් තියෙන්න ඕනේ. පොළොවට ගතියේ වතුරයි. මේක දැන් හැදෙන්නේ නැහැ කියලා කිව්වට හැමතැනම වගේ මේවා දැන් හැදෙනවා. ඔයලත් හදලා බලන්න මේ වගේ. කට්ටිය කියන වචනම විශ්වාස කරගෙන ඉන්න එපා. ඔයගේ වත්තේ හදලා බලන්න. මෙන්න මේ වගේ පළදාවක් ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඉතින් මම කරපු මහන්සි ප්‍රතිඵල විතරයි මුල් ටික මහන්සි විතරයි මට තිබ්බේ. ඊට පස්සේ මේක පෝර දාන්න කිසිම දෙයක් කඩෙන් පෝර ගන්න කිසිම දෙයක් මේකට වියදමක් නැහැ. අපිට ඒ කාලේට ගස් ටික නඩත්තු කරගත්තා නම් අපිට මේ විදියට හදා ගන්න පුළුවන්.
ඉතින් මම මේ වගේ දෙයක් ඉස්සරම මම ස්තුතිවන්ත වෙනවා මගේ එකට වැඩ කරන මගේ මේ කුමාර අයියා තමයි මට මේ සම්බන්ධව මට කියලා දුන්නේ. මේ වැල්ල වගාව සම්බන්ධව මේ හදන්න කියලා වෙලා. යාට ඉතින් බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. මේ වගේ දෙයක් මට උගන්වලා වෙලා කියලා දීලා මේ වගේ වගාවක් සාර්ථක කර ගැනීමට උපදෙස් ලබා දීම සම්බන්ධව. ඉතින් යාළුවනේ මගේ මේ channel එක තාමත් ඔබ බලන අලුත් කෙනෙක් නම් channel එක බලලා ප්‍රධානයෙන් subscribe කරන්න. subscribe කරලා bell icon එක තවන්න. like එකක් දාලා comment එකක් දාන්න. වීඩියෝ එක හොඳයි නම් අපි ඉදිරියටත් මේ වගේ තව වීඩියෝ ගොඩක් ගෙනව බලාපොරොත්තු වෙනවා. ඔබ සියලු දෙනාට එනම් ජයින් ජය වේවා කියලා ප්‍රාර්ථනා කරමි. මගේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඔබ සියලු දෙනාටම ජය වේවා.